ඉතින් ගෙයක් තියෙන්නේ. නෑ කමක් නෑ. උඹට සිගරට් එකක් කරලා දෙන්න. ඈ? මං බඩු ටිකක් අරන් දෙන්න, බඩ බොන්න ටිකක් දෙන්න. කොහෙන්ද අරන් දෙන්නේ? පුවක් පිටින් අරන් දෙන්න. ආ අරන් දියා. කොහෙන්ද අරන් දෙන්නේ? පුවක් පිටින් අරන් දෙන්න සර්, මට ඉන්න බෑ සර්, සික් එකේ ඉන්නේ සර්. හරි කොච්චර අරන් දෙනවද? කෑලි හතරක් විතර අරන් දෙන්න සර්. අල්ලලා දෙන්න පුළුවන්ද? ඈ? අල්ලලා දෙනවා සර්, අරන් දෙන්නම් මං. උඹට කෑල්ල කොහෙන්ද තියලා තිබ්බේ? මේ මෙතන ලයික් කරන්න. හරි ඒක හරි ඒක හරි. ඒක නෙමෙයි. ඒ උඹට අරන් දෙන්න, උඹට දෙන්නම් බඩු. හරි සර්, බොන්න දෙන්න සර්, මට ඉන්න බෑ සර්. හරි ඒක අරන් දීලා ගස්සනවා. බීඩි දෙන්න දෙන්න දැනට. බීඩි බීවා හරියන්නේ නෑ සර්. සිගරට් බිව්වට හරියන්නේ නෑ සර්, දන්නවනේ සර් කොච්චර අමාරුද. ගැම්බ්ලින් නේද ගැම්බ්ලින්? ගැම්බ්ලින් හරියන්නේ නෑ සර්, බේත් කෝස් එක ගෙදරක් තියෙනවා, ඒකේ කුඩු ටිකක් මොකුත් නෑ සර්. ගෙදරින් ඔය රුපියල් 2000 අඬලා අඬලා ඉන්න ගත්තේ මම. ඊට පස්සේ ආච්චි අම්මා බැංකුවට ගිහිල්ලා තමයි 2000 කරන් දුන්නේ මට. ගහනත් ඔකට අර තාප් වලින් දෙකු. බෑ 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 ඔක තමයි වැඩි. උඹ ඉස්කෝලේ යනකොට නේ අපිට ඉස්සෙල්ලා අහුවුනේ. අපි ඒ කාලේ උඹට කිව්වා ඔය ගමන හරියන්නේ නෑ කියලා. ගෑනවා. හරිද උඹට කෑලි හතරක් අරන් දෙන්න ඕන කියලා. ඔව් මොන එක ඉස්කෝලේ යනකොට කතා කරලා වැඩක් නෑ. මූ මේ ඉස්කෝලේ යද්දි කම්පියුටර් නම් කරලා මූ ඇල්ලුවා. අල්ලනකොට අපි කිව්වා හොරකම් කරන්න එපා.